මහින්දගේ මූණ දිහාද? කෙඳිරි ගානවද කියලාද බැලුවේ? ඈ? ඒ ඩයල් එක එහෙම ඩයල් එකක්ද? මිලියන 20ක ජනතාවගේ මිනිස්සුන්ගේ කෙඳිරිල්ල නවත්තපු මනුස්සයා, ප්‍රභාකරන්ටවත් කෙඳිරි ගාපු නැති මනුස්සයා කෙඳිරි ගාලා පර්චේස් 20ක කොළඹ විජයරාම ගේකට කෙඳිරි ගාලා පදිරි වෙයි කියලා හිතුවා. ඒක ඉතින් වෙනම ඩයල් එකක්. අපි වැඩි අඩුපාඩු මොනවා තිබුණත් ඒක වෙනම ඩයල් එකක්. ඒක වෙනම බ්‍රෑන්ඩ් එකක්. ඒ නිසා සත පහකට පිස්සු වෙන්න ඕන මහින්ද කෙඳිරි ගෑවුවොත් ගේකට. එහෙනම් ඉතින් ඒ මහින්ද නෙමෙයි. කෙසේ වෙතත් ප්‍රශ්නේ 20යි 25 නැවත මැදමූලනට යන මහින්ද ලියන්නේ දේශපාලනයේ පරිච්ඡේදයේ තමන්ගේ අන්තිම පිටුවද, එහෙම නැත්නම් අලුත් පිටුවක් අරිනවද, අලුත් පොතක් ලියනවද? එහෙම ලියන්න පටන් ගත්ත දවසට කාට කාට කෙඳිරි ගන්න වෙයිද කියලා ෂුවර් නෑ. මොකද ඒ මහින්ද රාජපක්ෂ නිසා. අවදි කරනු මැන හැම හදවත් තුල සතුට පිබිදෙනා උදා ඉරක් විවර කරනු මැන අපට අහිමි කළ නිදහස් නිවහල් අපේ රටක් නිදහස් නිවහල්.